රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ කොහොමද රසට තෙල් ව්‍යංජනයක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය සුපුරුදු විදිහටම පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මෙතන මම සාමාන්‍ය ප්‍රමාණයේ තෙල් ගෙඩියක් සුද්ධ කරලා සෝදලා කපලා අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩියකින් භාගයකුයි මිරිස් කරල් දෙකකුයි කපාගෙන තියෙනවා. ඒ වගේම රම්පේ කෑල්ලකුයි කරපිංචා ඉත්තකුයි අරගෙන තියෙනවා. ලුණු කුඩු තේ හැඳි එකයි, මිරිස් කුඩු තේ හැඳි එකයි, කහ කුඩු තේ හැඳි භාගයයි, තුන පහ කුඩු තේ හැඳි එකයි අරගෙන තියෙනවා. මේ දේවල් ඔයාලගේ රස අනුව ගන්න. දිය කිරි කෝප්ප එකක් අරගෙන තියෙනවා. මිටි කිරි කෝප්ප එකක් අරන් තියෙනවා. ඔයාලා ගන්න තෙල් ගෙඩිය අනුව මේ ප්‍රමාණය වෙනස් වෙයි. මම දැන් තෙල් ටික ඇතිලියට දාගෙන ඒකට ලුණු කුඩු ටිකක් දා ගන්නවා. මිරිස් කුඩු ටික, කහ කුඩු ටිකක් දාගත්තා. තුන පහ කුඩු ටිකත් ඔන්න දාගත්තා. ඊළඟට ලුණු ටිකකුත් දා ගන්නවා. කරපිංචා, රම්පේ, මිරිස් ටිකක් දාගත්තා. මම දැන් තැම්බෙන්න උමනා ගන්නට දීකිරි ටිකක් දාගත්තා. දැන් ඉතින් ලිපේ තියාගෙන දෙල් එක උයා ගන්න තමයි තියෙන්නේ. පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. දෙල් ටික තැම්බෙන්න දැන් පියනකින් වහගන්නවා. ඔයාලා ගින්දර අඩු කරලා වහගන්න. නැත්තම් හොද්ද උතුරයි. දැන් මේ දෙල් ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මේ බලන්න. දෙල් ටික දැන් හොඳට තැම්බිලා. ඔන්න මම මිටි කිරි ටිකක් දාගත්තා. දැන් පොඩ්ඩක් කලවම් කරගන්නවා. දැන් දෙල් ව්‍යංජනය හදාගෙන ඉවරයි. මේක මෙහෙම කන්නත් පුළුවන්. ඒ වුණාට තෙම්පරාදුවක් දාගත්තොත් ගොඩාක් රසයි. මම දැන් භාජනයක් ලිපේ තියාගෙන ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට ඒකට අපෑට තේ හැන්දක් විතර දාගන්නවා. දැන් ලුණු ටිකක් දාගත්තා. වියලි මිරිස් කරල් දෙකකුත් කඩලා දාගන්නවා. රම්පෙයි කරපිංචයි දාගත්තා. දැන් පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. මේ ටික හොඳට තෙම්පරාදු වුණාට පස්සේ කෑලි මිරිස් ටිකකුත් දාගන්නවා. මම තේ හැඳි භාගයක් විතර දාගත්තා. ඔයාලගේ රස අනුව දාගන්න. දැන් මේ තෙම්පරාදුව අපි දෙල් එකට දාගමු. මේ තියෙන්නේ මම හදාගත්ත තෙල් ව්‍යංජනය. මේක හරිම රසයි. තෙම්පරාදුව වැටිලා එනකොට හරිම සුවඳයි. ඉතින් ඔයාලත් හදලා බලන්නකෝ.
ලයික් එකක් කමෙන්ට් එකක් දාලා දිගටම මාත් එක්ක රැඳෙන්න කියලා ඉල්ලනවා. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝස් බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.